මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි දාගත්ත පික්චර්ස් ටික කොහොමද සමාන ඩියුරේෂන් එකකට සමාන කාලයකට ප්ලේ වෙන විදිහට ඇඩ්ජස්ට් කරගන්නේ කියලා. ඒ කියන්නේ මේ පළවෙනි පින්තූරේ තියෙනවානේ. පළවෙනි පින්තූරේ තප්පර 5ක් ප්ලේ වෙනවා. දෙවෙනි පින්තූරේ තප්පර 5ක් තමයි ප්ලේ වෙන්නේ. ඊට පස්සේ තුන්වෙනි පින්තූරෙත් හරියටම තප්පර 5ක් ප්ලේ වෙනවා. ඒ විදිහට 4 5 ඔය පින්තූර පහම තප්පර 5 ගානේ සම්පූර්ණ වීඩියෝ එක තප්පර 25කින් අවසන් වෙන විදිහට හදාගන්නේ කොහොමද කියන එක තමයි අපි දැන් කතා කරන්න යන්නේ. ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඉස්සලාම පළවෙනි පික්චර් එක තමයි අපි තප්පර 5කට හදාගන්නේ. ඒක නිසා පළවෙනි පික්චර් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙන්න මෙතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් තප්පර 5 දෙන්න. තප්පර 5 දෙන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ 2 කියන එක ක්ලික් කරන්න. මම දැන් මෙතන ස්ක්‍රීන් එකේ තප්පර 2 ඉන්න නිසා තමයි 2 පෙන්වන්නේ. ඔයාගේ ස්ක්‍රීන් එකේ ඔයාගේ ඉන්න තප්පර ගාන තමයි කොහොමද ඔයා දැනට මවුස් පොයින්ටර් එක තියාගෙන ඉන්නේ. ඒ කියන්නේ මේ නිල් පාට ඉර තියෙන ඩියුරේෂන් එක තියෙනවනේ, ඉන්න ටයිම් එක තියෙනවනේ. ඒ ටයිම් එක තමයි ඔයාට මෙන්න මෙතන පෙන්වන්නේ. මම මෙතන තප්පර 5 දෙනවා. ඒ කියන්නේ මෙතන තමයි තප්පර ගණන් තියෙන්නේ. මේ අපි කලිනුත් කතා කරා ඉස්සලාම මෙතන තියෙන්නේ පැය. ඊට පස්සේ මෙතන විනාඩි, මෙතන තප්පර, මෙතන තියෙනවා අන්තිමේට මිලි තප්පර. රයිට්. මම මෙතන තප්පර කියන පාර්ට් එකේ 5 ක්ලික් කරනවා. ඒ වගේම මිලි තප්පර පාර්ට් එකේ 8 තියෙන එක අයින් කරලා මේක අයින් කරන්න ඔයාලට පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ කළු පාට පොඩි ඉරක් බ්ලින්ක් වෙවි තියෙනවනේ. ඒ බ්ලින්ක් වෙවි තියෙන ඉර, ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන ඉර මැදින් තියෙද්දි ඔයා ඩිලීට් බටන් එක ප්‍රෙස් කරොත් එහෙම 8 තමයි ඩිලීට් වෙන්නේ. එහෙම නැතුව ඔයා කීබෝඩ් එකේ බෑක්ස්පේස් බටන් එක ක්ලික් කරොත් එහෙම බෑක්ස්පේස් බටන් එක කියලා කියන්නේ මොකක්ද කියලාත් මම කියන්නම්. ඔයාගේ කීබෝඩ් එකේ මෙන්න මෙතන තියෙන බටන් එකට තමයි බෑක්ස්පේස් බටන් එක කියලා කියන්නේ. සමහරට මෙතන බෑක්ස්පේස් කියලා කීබෝඩ් එකේ මේ විදිහට දැන් මම මේ වාට පික්චර් එකේ පෙන්නන එකේ නම් බෑක්ස්පේස් කියලා ගහලා තියෙනවා. සමහරට ඔයාගේ කීබෝඩ් එකේ බෑක්ස්පේස් කියලා ගහලා තියෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මෙතන වාට මේක අඳුර ගන්න පුළුවන්. මේක තියෙන්නේ මේ ප්ලස් කියන අයිකන් එකට දකුණු පැත්තෙන් සහ මෙන්න මෙතන තියෙනවනේ ඉරි දෙකක් මෙන්න මේකට උඩින්. ඉතින් මෙතන තියෙන බටන් එකට තමයි බෑක්ස්පේස් බටන් එක කියලා කියන්නේ. නැවතත් අපි හිටපු තැනට යන්. ඔයාලට මේ 8 ඩිලීට් කරගන්න තමයි ඕනේ. 8 ඩිලීට් කරගන්න ඔයාලට පුළුවන් එක්කෝ මේ 8ට දකුණු පැත්තෙන් ඔයාගේ මවුස් පොයින්ටර් එක තියලා බෑක්ස්පේස් බටන් එක ක්ලික් කරන්න. එහෙම වුණොත් මේක බිඳුව වෙනවා. බිඳුව වුණාට පස්සේ මෙතන තව බිඳුවක් මේ විදිහට එන්ටර් කරලා ඊට පස්සේ ඔයාගේ කීබෝඩ් එකේ එන්ටර් බටන් එක ප්‍රෙස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට එක බිඳුවක් විතරක් තියෙනකොට කීබෝඩ් එකේ එන්ටර් බටන් එක ප්‍රෙස් කරන්නත් පුළුවන්. ඒ දෙකෙන් කොහොම වුණත් මේක හරියටම තප්පර 5 ගානට ඇඩ්ජස්ට් වෙනවා. එහෙම නැතුව මෙතන ටයිම් එක වෙනස් කරන්න ඕනේ වෙලාවක ඔයාලට මෙතන ක්ලික් කරලා අපි හිතමු මෙතන මම 4 දෙනවා කියලා. 4 දීලා කීබෝඩ් එකේ එන්ටර් බටන් එක ප්‍රෙස් කරන්නේ නැතුව මේ ටයිම් ලයින් එකේ කොතනට හරි ඇවිල්ලා නැත්නම් මේ පිච් එකේ කොතනට හරි ඇවිල්ලා හරි කමක් නැහැ. ස්පේස් එක. ඒ කියන්නේ මේ හරියට වගේ ඇවිල්ලා එකපාරක් මෙහෙම ක්ලික් කරත් ඒත් මෙතන ටයිම් එක අපි දීපු ගානට ඇඩ්ජස්ට් වෙනවා. එහෙම නැතුව මේ පික්චර් එකේ මේ හරියට ඇවිල්ලා ක්ලික් කරත් ඒත් මේ ටයිම් එක අපි දුන්න ගානට හරියටම ඇඩ්ජස්ට් වෙනවා. හොඳයි, දැන් අපි තප්පර 5 ගානට තමයි මේ සම්පූර්ණ වීඩියෝ එක හදාගන්න යන්නේ. එක පික්චර් එකකට තප්පර 5 ගාන දීලා මම මෙතන තප්පර 5 කියන එක දීලා ඊට පස්සේ එන්ටර් කරනවා. දැන් තප්පර 5 ප්‍රමාණයට තමයි මේ රතු නිල් පාට ඉර ඇවිල්ලා තියෙන්නේ. මේක හරියටම කොතනද තියෙන්නේ කියලා දැනගන්න මම මේ ලයින් එක මේ ලේයර් එක පොඩ්ඩක් මේ විදිහට විශාල කරගන්නවා. රයිට්. පළවෙනි පික්චර් එක ඉවරලා දෙවෙනි පික්චර් එකත් පොඩ්ඩක් පටන් ගද්දි තමයි පටන් අරගෙන පොඩ්ඩක් යද්දි තමයි තප්පර 5ක් එන්නේ. ඒ කියන්නේ පළවෙනි පික්චර් එකේ තප්පර 5ක් නෑ. දැන් අපිට කරන්න තියෙන්නේ මේ දෙවෙනි පික්චර් එක තියෙනවනේ. මේ දෙවෙනි පික්චර් එක මේ නිල් පාට ලයින් එක ගාවට ගන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ ඔයාගේ මුලින්ම මේ දෙවෙනි පික්චර් එක මෙහෙම සිලෙක්ට් කරන්න. සිලෙක්ට් කරගෙන මෙන්න මේ විදිහට මවුස් පොයින්ටර් එක මෙතනට ගේනකොට ඒ කියන්නේ මේ දෙවෙනි පික්චර් එකේ අගට ගේනකොට ඔයාලට දැන් පේනවනේ රතු පාට වෙනස් වුණා කියලා අයිකන් එක. අන්න ඒ විදිහට වෙනස් වෙනවා. වෙනස් වුණාට පස්සේ මවුස් එකෙන් ක්ලික් කරගෙන දකුණු පැත්තට ගෙනියන්න. එතකොට දකුණු පැත්තට ගෙනහිල්ලා මෙන්න මේ ඉර ගාවට ගෙනහිල්ලා අතාරින්න. ආයෙත් මම ඔයාලට කරලා පෙන්නන්නම්. මේක තිබ්බ තත්ත්වෙම ගන්න මම control z press කරනවා. ආපහු තිබ්බ තත්ත්වෙම එනවා. right දැන් මම මෙතන time එක change කරා. ඊට පස්සේ
දෙවෙනි පික්චර් එක සිලෙක්ට් කරා. දැන් මෙතන දෙවෙනි පික්චර් එක සිලෙක්ට් කරන්න හේතුව තමා දෙවෙනි පික්චර් එකේ පොඩි කොටසක් ගියාට පස්සේ තමා මේ තප්පර 5 කියන ඩියුරේෂන් එක එන්නේ. ඒක නිසා මම දෙවෙනි පික්චර් එක සිලෙක්ට් කරා. දැන් මට ඕනේ මෙන්න මේ නිල් පාට ඉර තියෙන තැනට මේ දෙවෙනි පික්චර් එක ගන්න. දෙවෙනි පික්චර් එකේ ස්ටාර්ට් වෙන තැන ගන්න. මම කරන්නේ මවුස් පොයින්ටර් එක මේ විදිහට ගෙනිච්චා මෙතනට දෙවෙනි පික්චර් එකේ ස්ටාර්ටින් එකට. එතකොට මේ දැන් වලට පේනා වගේ රතු පාට අයිකන් එකකට මවුස් පොයින්ටර් එක චේන්ජ් වෙනවා. ඊට පස්සේ ක්ලික් කරගෙන මම මෙන්න මේ විදිහට ගෙනහිල්ලා මේ නිල් පාට ඉර ගාවට ගෙනහිල්ලා මවුස් පොයින්ටර් එක අතාරිනවා. එතකොට ඔයාලට දැන් පෙවුනා වගේ දෙවෙනි පික්චර් එකේ ස්ටාර්ටින් පොයින්ට් එක මේ නිල් පාට ඉර ගාවට එනවා. රයිට් දැන් අපිට කරන්න තියෙන්නේ මේ කළු පාට පොඩි empty part එකක් තියෙනවනේ. මේ part එකට මේ වම් පැත්තේ තියෙන පළවෙනි පික්චර් එක ගෙනල්ලා පුරවන එක. ඒකට අපිට කරන්න තියෙන්නේ දෙවෙනි පික්චර් එකට කරා වගේම පළවෙනි පික්චර් එක සිලෙක්ට් කරා. සිලෙක්ට් කරලා මේ විදිහට මවුස් පොයින්ටර් එක පළවෙනි පික්චර් එකේ end point එකට ගේනකොට අවසන් වෙන තැනට ගේනකොට රතු පාට අයිකන් එක වෙනස් වෙනවා. මෙහෙම වෙනස් වුණාට පස්සේ ඔයාලා තියෙන්නේ ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට ඇදගෙන ඇවිල්ලා නිල් පාට ඉර තියෙන තැනින් එතනට ආවට පස්සේ ওই විදිහට පෙන්නනවා. එතන ටයිම් එකත් එක්ක දැන් හරි වගේ පොඩි මැසේජ් එකක් එනවා වගේ ඔයාලට පේනවා. එතන පොඩ්ඩක් trim block on video කියලා වැටෙනවා මෙතන පල්ලෙහාත්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් ඊට අමතරව නිකන් ගුරු පාට වගේ හුරු පොඩි බොක්ස් එකක් වගේත් එනවා. එතනට ආවට පස්සේ අතාරින්න දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මේ ඉමේජස් දෙක ගානට ලින්ක් වෙලා තියෙනවා හරියටම තප්පර 5න්. රයිට්. දැන් අපිට කරන්න තියෙන්නේ තව තප්පර 5ක් ආවට පස්සේ තප්පර 10යිනේ. තප්පර 10ක් එන පොයින්ට් එකේදී දෙවෙනි පික්චර් එක ඇඩ්ජස්ට් කරගන්න. මම මෙතන තප්පර 5 තියෙන එකේ 5යි 0.2ම ඩිලීට් කරලා 10 ප්‍රෙස් කරලා ඊට පස්සේ end බටන් එක ප්‍රෙස් කරනවා කීබෝඩ් එකේ. දැන් අපි තප්පර 10 ගාව තමයි ඉන්නේ. කලින් කරා වගේම මේ නිල් පාට ඉර තියෙනට ඇවිල්ලා ඉර තියෙන තැනට ඇවිල්ලා ඒ තියෙන තැනට අදාළ පික්චර් එක සිලෙක්ට් කරලා ඔය කීබෝඩ් එකේ ප්ලස් අයිකන් එක සිලෙක්ට් කරලා මේ විදිහට මේ ලේයර් එක පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ දැන් තුන්වෙනි පික්චර් එකේ කොටසක් ගියාට පස්සේ තමයි තප්පර 10 එන්නේ. දැන් අපි කරන්නේ මේ විදිහට තුන්වෙනි පික්චර් එකේ ස්ටාර්ටින් පොයින්ට් එකට මවුස් පොයින්ටර් එක ගේනවා. එතකොට රතු පාටට මේ වගේ අයිකන් එක වෙනස් වෙනවා. ඊට පස්සේ ක්ලික් කරගෙන මේ විදිහට ගෙනල්ලා නිල් පාට ඉර ගාව අතාරිනවා. ඊට පස්සේ දෙවෙනි පික්චර් එක තමයි අපිට ගේන්න තියෙන්නේ මේ නිල් පාට ඉර ගාවට. අපි දෙවෙනි පික්චර් එක සිලෙක්ට් කරා. ඊට පස්සේ මේ විදිහට දෙවෙනි පික්චර් එකේ end point එකට mouse point එක ගේනකොට රතු පාට icon එක වෙනස් වෙනවා. ඊට පස්සේ ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට ගෙනල්ලා අතාරිනවා. right දෙවෙනි පික්චර් එකත් හරි. ඊට පස්සේ තප්පර 15 මම මෙතන 15 ක්ලික් කරලා enter කරනවා. කලින් වගේම දැන් හතරවෙනි පික්චර් එකේ කොටසක් ගියාට පස්සේ තමයි තප්පර 15 වෙන්නේ. හතරවෙනි පික්චර් එක සිලෙක්ට් කරා ස්ටාර්ටින් පොයින්ට් එකට ආවා. මේ විදිහට රතු පාට අයිකන් එක වෙනස් වෙනවා. වෙනස් වුණාට පස්සේ ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට නිල් පාට ඉර ගාවට ගෙනල්ලා අතාරිනවා. දැන් තුන්වෙනි පික්චර් එක අපි සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා තුන්වෙනි පික්චර් එකේ end point එකට එනවා. ඊට පස්සේ මේ විදිහට රතු පාට අයිකන් එක වෙනස් වෙනවා. ක්ලික් කරගෙන මේ විදිහට අරගෙන ඇවිල්ලා හතරවෙනි පික්චර් එක ගාවින් අතාරිනවා. තව එක පික්චර් එකයි අපිට තියෙන්නේ. මේ නිල් පාට ඉරක් මෙන්න මේ විදිහට මෙතනට ගෙනල්ලා තප්පර 10 හදාගන්නත් පුළුවන්. තප්පර 5 හදාගන්නත් පුළුවන්. ඊළඟට තප්පර 20 නෙන්න ඕනේ. මම මෙතන කෙලින්ම 20 එන්ටර් කරනවා. මෙතන එක ආපු නිසා ඒක ඩිලීට් කරලා එන්ටර් බටන් එක ප්‍රෙස් කරනවා. රයිට්. අපි දැන් තප්පර 20 ගාව තමයි ඉන්නේ. මේ විදිහට මම ලේයර් එක පොඩ්ඩක් විශාල කරගෙන නැවතත් කලින් කරපු විදිහටම තප්පර 20 තියෙන පොයින්ට් එකට පස්වෙනි පික්චර් එක ගේනවා. හතරවෙනි පික්චර් එකේ end point එක අවසන් වෙන තැන මේ විදිහට එතනින් ක්ලික් කරලා නැවත පස්වෙනි පික්චර් එකට සම්බන්ධ කරනවා. right දැන් තප්පර 25න් අපි වීඩියෝ එක අවසන් කරන්න ඕනේ. ඒක නිසා අපි මෙතන 25 ක්ලික් කරා enter කරා කෙලින්ම දැන් අපි අවසන් තැනට ඇවිල්ලා තියෙන්නේ. අවසන් තැනට ඇවිල්ලා තියෙන නිසා වීඩියෝ end point එකත් ඔයාලට පේනවා සම්පූර්ණ ස්ක්‍රීන් එක black වෙලා තියෙන්නේ. end point එක select වෙලා තියෙන හින්දා දැන් අපිට තියෙන්නේ O අකුර press කරා out එක select කරා ඊට පස්සේ මේක නැවතත් පොඩ්ඩක් පොඩි කරගමු සම්පූර්ණ pictures පහ පේන විදියට පොඩි කරගන්න අපි කරන්නේ මේ layer එක පොඩි කරගන්න කරන්නේ 5 හරි 4 හරි කීය හරි කමක් නැහැ. 5 උඩ click කරනවා ඊට පස්සේ අඩු කිරීමේ ලකුණ ඔහොම press කරනවා. දැන් සම්පූර්ණ එක අපිට පේනවා.
ස්ටාර්ටින් පොයින්ට් එකට ගියා අයියකට ප්‍රෙස් කරා sequence render into out ඊට පස්සේ ෆයිල් ගිහිල්ලා මෙතනින් ඔයාලට export media දීලා මේ වීඩියෝ එක export කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තප්පර 25ක් වෙනකොට එහෙමත් නැත්නම් ඔයාලා තප්පර 30කට වගේ වීඩියෝ එක හැදුවා නම් මෙන්න මේ හරියට වගේ එද්දී ඔයාලගේ මේ ස්ක්‍රීන් එක black color තිබ්බනම් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ අන්තිමට තියෙන පික්චර් එක මේ විදිහට අදගෙන ගිහිල්ලා ඒකේ ඩිස්ටන්ස් එක දුර දිග ප්‍රමාණය වැඩි කරගත්තා. දැන් ඔයාලට ප්‍රශ්නයක් එනවා background music එකට මොකද කරන්න කියලා. background music එකත් ඔයාලට පික්චර් එක දික් කරගත්ත විදිහටම මෙන්න මෙතනට මේ විදිහට ගෙනල්ලා මෙන්න මේ විදිහට ඇදගෙන යන්න පුළුවන්. එතකොට background music එකත් අපි ගෙනියන ප්‍රමාණයට අනුව ඇඩ්ජස්ට් වෙනවා. දැන් අපේ අලුත් end point එක තමයි මෙන්න මෙතන. දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඕවකුරු ප්‍රෙස් කරලා මෙන්න මෙතන. ඒ කියන්නේ අපි අන්තිමට සිලෙක්ට් කරපු තැන end point එක විදිහට අරගෙන render into out කරලා වීඩියෝ එක export කරගන්න. දැන් අපි play කරලා බලමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට සරලව ෆොටෝ ස්ලයිඩ් ෂෝ වීඩියෝ එකක් හදාගන්න පුළුවන්කම තියෙන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.